මේ තමයි ජර්මනියේ බඩු ගන්න අලුත්ම ක්‍රමය. ජර්මනියේ බොහොමයක් සුපර් මාකට් වල දැන් දැක ගන්න තියෙන්නේ මේ සෙල්ෆ් සර්විස් චෙක් අවුට් ක්‍රමය. මේ නිසා පාරිභෝගිකයින්ට දිගු පෝලිම් වල ඉන්න ඕන නැහැ. අපිට ඕන බඩු අපිම තෝරගෙන අපිම ස්කෑන් කරලා අපිම පේ කරනවා. අපි ගන්නවා, අපි ගෙවනවා. ඒ කියන්නේ කස්ටමර් තමන්ගේ වැඩේ තමන්ම කරගන්න ඕන. හැබැයි මේ සඳහා පාරිභෝගිකයාත් වගකීමෙන් සහ අවංකව කටයුතු කරන එක ගොඩාක් වැදගත්. මේ නිසා ෂොප් එකට අවශ්‍ය කරන සේවකයින් ප්‍රමාණය අඩු කර ගැනීමට හැකිවීම නිසා ගෙවීමට අවශ්‍ය වන සැලරි ප්‍රමාණය සහ අනෙකුත් වියදම් අඩු කරගන්නත් පුළුවන්. හැබැයි මේ නිසා අනාගතයේ රැකියා අවස්ථා අඩු වෙන්නත් හැකියාව තියෙනවා. තාක්ෂණය ඉස්සරහට යනකොට ෂොපින් කරන විදියත් වෙනස් වෙනවා. ඔයාලා මේ සෙල්ෆ් සර්විස් චෙක් අවුට් ක්‍රමය ගැන මොකද හිතන්නේ? පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.